හායි ඔන්න අද මම අරන් ආවා බිසී අම්මලට ඉක්මනට බබාලට හදලා දෙන්න පුළුවන් ගොඩාක් ගුණදායක කෑම වට්ටවරුවක්. මම අද හදන්න යන්නේ දෙලු මිශ්‍ර කිරිබතක්. මම මේ අරන් තියෙනවා හොඳට හොදගත්ත සුවඳැල් හාල් ටිකක්. වතුරත් අරගෙන තියෙනවා මම මේක උයා ගන්න. මම මේ අරන් තියෙන සුවඳැල් හාල් බ්‍රෑන්ඩ් එක ගත්තේ කොහෙන්ද විස්තර අවසානයේදී කියන්නම්. මම මේකට අවසානයේදී එකතු කරන්න පොල් කිරි ටිකක් අරන් තියෙනවා. පොල් කිරි කෝප භාගයක් වගේ. ඊට පස්සේ අපි මේකට දෙලුම් මිශ්‍ර එකතු කරනවා. මම දෙලුම් ඇට අරන් තියනවා ගෙඩි භාගයක වගේ ලොකු ගෙඩියක් තමයි මම අරන් තියෙන්නේ. ඔයගලට පේනවා ඇති මෙතන තියෙනවා දෙලුම් ගෙඩිය විතර භාගේ. මේක ඇට වෙන් කරලා අරන් තියාගන්න. මම මුලින්ම මේ දෙලුම් මැට ටික හොඳට මිරිකලා යුෂ ගන්නයි යන්නේ. ඒකට මම මේ වගේ ගොට්ටක් භාවිතා කරනවා. මම ඊට කලින් නම් කියලා තියෙනවා මේ වගේ ඇලුමිනියම් ගොට්ටක් භාවිතා කරන්න එපා බබාලයි කෑම හදන්න කියලා. මොකද මේකේ තියෙන කම්බි බබාලයි කෑමකට එකතු වෙන්න ඉඩ කර වැඩි හින්දා. නමුත් අද මම මේ ගොට්ටක් භාවිතා කරනවා මේ දෙලුම් මැට ප්ලාස්ටික් ගොට්ටට දාලා පොඩි කරගන්න අපහසුයි. ඒ නිසා මම මේකෙන් මිරිකලා ඊට පස්සේ හොඳ ප්ලාස්ටික් ගොට්ටකින් දෙතුන් සැරයක් පෙරලා බලලා තමයි මම මේක කෑමට එකතු කරගන්නේ. මම ඒකම කියන්නම් ඕගොල්ලන්ට දෙලුම් වල තියෙන පෝෂණ ගුණය. මොකද අපි හැමදාම බබාට අලුත් කෑම එකක් එකතු කරද්දී මම පුරුද්දක් විදිහට ඕගොල්ලන්ට ඒකේ තියෙන ගුණය ගැන කියලා දෙනවානේ. ඉතින් දෙලුම් කියන්නේ බබාගේ ශරීරයට ගොඩාක් ගුණදායක පළතුරක්. බබාලට විතරක් නෙමෙයි ඔයගොල්ලෝ දන්නවා පිළිකා රෝගීන්ට ඩෙන්ගු වගේ හැදිච්ච රෝගීන්ට දෙලුම් අනිවාර්යෙන් දෙන්න කියනවා. මොකද ශරීරයේ ලේ වඩන්න දෙලුම් ගොඩාක් ප්‍රයෝජනවත් වෙනවා. ඒ වගේම විටමින් C බහුල පළතුරක්. නමුත් අපි කිසිම වෙලාවක බබාලට දෙලුම් යුෂ නිකන් තනියම බොන්න දෙන්නේ නැහැ. ඒකට හේතුව දෙලුම් යුෂ වල වතුර සාන්ද්‍රණය ටිකක් වැඩි. ඉතින් අපි මේක සම්පූර්ණයෙන් බබාගේ බඩ පුරවන්න ගියොත් මේකෙන් බබාලගේ බඩ පිරෙන්නේ ගොඩාක් වතුර වලින්. එතකොට බබාට අවශ්‍ය පෝෂණ ප්‍රමාණය මදි වෙනවා. අන්න ඒ නිසා අපි වෙන කෑමකට දෙලුම් යුෂ එකතු කරලා තමයි බබාට කන්න දෙන්නේ. ඉතින් මේ තියෙන්නේ ඒ විදිහට මම හදාගත්ත දෙලුම් යුෂ සහ මේ තියෙන්නේ ඉතුරු වුණ ඇට ටික. මේ ටික මම අයින් කරනවා. මම මේ දෙලුම් යුෂ ටික ප්ලාස්ටික් ගොට්ටෙනුත් ආයෙත් සැරයක් පෙරලා තමයි කෑමකට දාන්නේ. දැන් මම හාල් ටික ලිපේ තියාගන්නයි යන්නේ. මේකට ටිකක් වැඩිපුර වතුර තියාගන්න. මොකද අපි බත් එක බෙරි වෙන්න හොඳට උයා ගන්න ඕනේ. බත් එකේ වතුර හොඳට හිඳෙනකම් අපි උයා ගන්න ඕනේ. මේකට සුවඳල් හාල් විතරක් නෙමෙයි ඕගොල්ලෝ බබාට පාවිච්චි කරන ඕනම හාල් එකක් පාවිච්චි කරන්න පුළුවන්. දැන් අපි මේකට පොල් කිරි එකතු කර ගන්නවා. පොල් කිරි එකතු කරගෙන හොඳට උතරවා ගන්න. මේක අපි කිරිබත් හදනවා වගේ. මේකට පොල් කිරි භාවිතා කරන එකෙන් ඕගොල්ලන්ගේ බබාගේ මේද අවශ්‍යතාවය සපුරා ගන්න පුළුවන්. ඒ වගේම පොල් කිරි ඔයගොල්ලෝ බබාලට එකතු කරද්දී හොඳ උකු පොල් කිරි භාවිතා කරන්න. අනිත් දේ තමයි ඔයගොල්ලෝ පොල් කිරි කලින් මිරිකලා ෆ්‍රිජ් එකේ තියලා ඒ වගේ භාවිතා කරන්න එපා. පුළුවන් තරම් බබාට එවෙලේ මිරිකලා ගන්න පොල් කිරි භාවිතා කරන්න. දැන් අපි මේ උයාගත්ත කිරිබත් ටික හොඳට මත් ගා ගන්න ඕනේ. මේකට ඔයගොල්ලන්ට නෑඹිලියක් හරි එහෙම නැත්නම් බේබි ෆුඩ් මේකින් සෙට් එකේ එන භාජනය හරි පාවිච්චි කරන්න පුළුවන්. මේ තියෙන්නේ මම ඒ විදිහට මත් ගාගත්ත බත් ටික. ඔයගොල්ලන්ට පේනවා ඇති හොඳට ක්‍රීම් පේස්ට් එකක් වෙලා තියෙනවා. මේක මම ගොඩාක් පොඩි ප්‍රමාණයක් තමයි අරන් තියෙන්නේ. මොකද බබාට කෙටි වේලකට තමයි අද මම මේ කෑම එක දෙන්නේ. දැන් අපි මේකට මේ දෙලුම් මිශ්‍ර ටික එකතු කරගමු. මේ කෑම එක හදන්න ඔයගොල්ලන්ට බත් විතරක්ම ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට පුළුවන් හබල පෙති එහෙමත් නැත්නම් මෙනේරි හාල්, තන හාල් වගේ දේවල් උනත් මේකට ගන්න පුළුවන්. ඒවත් බත් එක වගේම හදාගෙන ඊට පස්සේ ඔයගොල්ලන්ට දෙලුම් මිශ්‍ර එකතු කරගන්නත් පුළුවන්. ඉතින් අපි බබායේ කෑම එක හදලා ඉවරයි. මේකට අද මම කිසිම ඔයිල් වර්ගයක් එකතු කරන්නේ නැහැ. ඒකට හේතුව අපි පොල් කිරෙන් මේ කෑම එක හදාගත්ත නිසා ආයෙත් වෙනම මේ දේ එකතු කරගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මම ඔයගලට මුලදී කිව්වා බබාට ගත්ත හාල් එකේ බ්‍රෑන්ඩ් එක පෙන්වන්නම් කියලා. මේ තියෙන පැකට් එක මේක සොබාකෝ කියන බ්‍රෑන්ඩ් එකෙන් තමයි මම අරන් තියෙන්නේ. සොබාකෝ එකේ සුවඳල් කියන වර්ගය තමයි මම අද අරන් තියෙන්නේ. මේක ඔයගලන්ට ගන්න පුළුවන් ස්පා ග්ලෝමාක් වගේ සුපර් මාකට් වලින්. මේකේ මිල රුපියල් 595ක් වගේ වුණා මම ගද්දි. ඉතින් මේ පැකට් එකේ හාල් කිලෝ එකක් තමයි තියෙන්නේ. මේ පැකට් එකක් ගත්තොත් ඔයගලන්ට බබාට සෑහෙන කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත කෑම එක. මේක බබාට කවද්දී අපේ මිකෙල් බබාගේ රියැක්ෂන් එකත් අවසානයේට තියෙනවා. ඒකත් බලන්න.
ඉතින් මේ වගේ අපේ මිකෙල් බබාට දුන්න තවත් කෑම රෙසිපීස් තියෙනවා අපේ ප්ලේලිස්ට් එකේ. ඕගොල්ලන්ට පුළුවන් ප්ලේලිස්ට් එකට ගිහිල්ලා පොඩිත්තන්ගේ ආහාර වට්ටෝරු කියන ප්ලේලිස්ට් එක සිලෙක්ට් කරලා ඒ රෙසිපි ටිකත් බලන්න. ඒ ලිස්ට් එක මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකෙත් මෙන්ෂන් කරලා තියෙනවා. ඒකත් ඔයගොල්ලෝ බලන්න. ඒ වගේම අම්මලා දැනගෙන ඉන්න ඕන කරුණු ගැනත් මම වීඩියෝස් අරගෙන අවිල්ලා තියෙනවා. ඒ ලින්ක් එකත් මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. ඒකත් ඔයගලන්ට බලන්න පුළුවන්. මේ වීඩියෝ එකේ අපහැදිලි තැනක් මොකක් හරි තියෙනවා නම් ඔයගලට කමෙන්ට් කරන්න පුළුවන්. මම රිප්ලයි කරන්නම්. ඒ වගේම ඔයගලන්ට ඒ වගේ තව ගැටලු තියෙනවා නම් අපි WhatsApp group එකක් හදලා තියෙනවා. ඉක්මනට ඔයගලන්ට රිප්ලයි කරන්න. ඒකේ ලින්ක් එකත් මම පල්ලෙහෙන් දාලා තියෙනවා. ඔයගලන්ට ඒකට එකතු වෙන්නත් පුළුවන්. ඉතින් ඔයගලන්ට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් අපේ වීඩියෝ එකට ලයික් එකක් දාලා ඔයගොල්ලෝ යාළුවෝ අතර ෂෙයා කරගන්න. අපේ තවත් වැදගත් වීඩියෝස් බලන්න අවශ්‍ය නම් අපිව subscribe කරලා bell icon එකත් click කරන්න. ඒ වගේම අපේ බබාගේ TikTok account එකත් follow කරන්න අමතක කරන්න එපා. මේ වගේ තවත් වැදගත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් සුබ දවසක්.